And I'll keep moving right along. And I feel like the pain in the past, it needs to stay in the past. You gotta take off the cast. I wanna feel like I'm a new person. I wanna have clear vision and purpose. And I feel like the pain shouldn't last. If you can move on and past the things that make you feel bad, and you can change in your brain, I'm certain. I've done it before and man, I'm not perfect. I'm changing who I අයිබෝන් හැමෝටම ඉතින් ඔයාලා මේ දවස්වල ගොඩක් දෙනා දන්න කතාවක් තමයි Apple 14 එක රිලීස් වුණා. ලංකාවේ සහ කොරියාවේ ඉන්න අය ගොඩක් ආසාවෙන් ඉන්නේ Apple phone පාවිච්චි කරන අය ගන්න. ඉතින් ලංකාවේ ඉන්න අයට ටිකක් අමාරුයි ගන්න. කොරියාව ඇතුළත Apple සහ Samsung කියන මොබයිල් ෆෝන් ඉන්ඩස්ට්‍රි දෙක ඇතුලේ පට්ට තරගයක් තියෙනවා. මම නම් පෞද්ගලිකව Apple phone පාවිච්චි කරන්නේ නැහැ. මම පාවිච්චි කරන්නේ Samsung phone එකක්. ඉතින් ඉස්සරහට Apple phone එකක් ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. මෙතන මේ එළියේ මම ඉන්නේ සුවෝන් යොක් එක ඇතුලේ. එතකොට මේ පැත්ත තමයි Apple Store එක තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු කොහොමද Apple phone සඳහා කොරියන් කට්ටිය මොන වගේ කැමැත්තක්ද තියෙන්නේ කියලා. Apple phone එක ගිහලා පෙන්නන්නම්. එතකොට Apple Store එකක් ඇතුලේ තියෙන්නේ මොන වගේ දේවල්ද කියලා පෙන්නන්නම්. ගිහලා බලමු එහෙනම්. හැබැයි Apple phone එකක් දැනට ගන්න නැහැ. පෞද්ගලිකව මම Apple phone පාවිච්චි කරන්න ලොකුවට දන්නේ නැහැ. safety අතින් speed එක අතින් Apple හොඳයි කියලා දන්නවා. ඉතින් අර Samsung මේ මෙච්චර කාලයක් Samsung පාවිච්චි කරපු නිසා Apple phone eකට අත තියන්න මොකක්ද? I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man, I'm calculated. My mind's a weapon, my body is the engine. I'm never second guessing, I just do what I was destined. Cause I feel I got the blessing, persistence and obsession. That's how you keep progressing, I already learned that lesson, yeah. I'm changing who I am, I'm making a new plan, rearranging my life and I won't look back at මාසිකට ලක්ෂ 5කට වැඩි වැටුපක් ගන්න රජය හරහාම කොරියන් යන්න නොමිලේ කොරියන් ඉගෙන ගන්න අපේ ෆ්‍රී ඔන්ලයින් වර්ක්ෂොප් එකට එකතු වෙන්න මේ වීඩියෝගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ජොයින් වෙන්න කොරියන් වේ මදුෂ් ජයසේකර මාන් 14900යි මාන් 15ක් කියන්නේ මාන් 15ක් සාමාන්‍යයෙන් 45000ක් විතර වෙනවා අපිට ඒක ලොකු ගාණක් වුණාට මෙයාට ලොකු ගාණක් නෙවෙයි ඉතින් සාමාන්‍ය දෙයක් ඒක බ්‍රෑන්ඩඩ් කියන්නේ මාන් දෙකට තුනටක් තියෙනවා එතනින් එහා උඩට තියෙනවා මාන් 50ට 60ට 100ට 150ට වෙනකන් පදු තියෙනවා ඉතින් පොඩක් දුර මේ ස්ටෝර් එකක් ඇතුළට ආවට පස්සේ සාමාන්‍යයෙන් චොන්මානක් වුණත් තියදම් කරන්න පුළුවන් ලක්සරි ලයිෆ් එකක් ගත කරන්න පුළුවන් ඉතින් කොරියාවේ හැබැයි අපි කරන විදිහට නම් ජොබ් කරලා එහෙම ගත කරන්න අමාරුයි එහෙම නම් සාමාන්‍යයෙන් මාසෙකට ඊචොන් සම්චොන් මාන විතර ගන්න වෙනවා මේ ඒ විදිහට ජීවත් වෙන්න නම් පේනනේ හැම දෙයකම මිල look back ever again. No fear, see clear, you deserve to be great. I know it feels like things get in your way. මම ඇතුල් වෙනකොටම තියෙන්නේ ෆෝන් එක Daria bro දර්ශන මොකද්ද පාවිච්චි කරන ෆෝන් එක Apple ද Samsung ද නෑ නේ Samsung. ඇයි Samsung පාවිච්චි කරන්නේ? Samsung එකට කරු වුණාට පස්සේ Apple එක පාවිච්චි කරන්න පොඩ්ඩක් අමාරුයි නේ. ඒකද ඔයා හිතන්නේ Apple එක හොඳ නෑ කියලාද? නෑ නෑ Apple එක හොඳයි. ඒ කියන්නේ Apple එක පාවිච්චි කරන්න බෑ දැන්. ඔව්. ඒ කියන්නේ Samsung එකේ තියෙන features වලට අපි හුරු වුණාට පස්සේ Apple එකේ features වලට අපිට හුරු වෙන්න අමාරුයි. ඔව්. දැන් ඇත්ත කතාව මම මගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ගිහිල්ලා මම නිකමට වගේ පොඩ්ඩක් චෙක් කරන්න කියලා Apple phone එකක් ගත්තා. Apple phone එක කරන් ටික දවසක් පාවිච්චි කරා මට සෙට් වෙන්නේ නැහැ Apple phone එක. මම ඊට පස්සේ ආයිමත් දීලා Samsung phone එකක් ගත්තා. මොකද Apple වලට හුරු වෙන්නේ නැහැ. හැබැයි ඉස්සරහට හිතනවා Apple 14 Pro Max එකක් වගේ ගන්න. ඉතින් මේ තියෙන 14 Pro එක මේකේ price එක අපි කියන්නම් 128 එක මාන 155යි. ඊළඟට 256 එක මාන 170යි. 512 එක මාන 200යි. 1 tera එක 230යි. ඉතින් ඔන්න ඔහොම තමයි prices තියෙන්නේ පෙන්නන්න ඔයාලට. මාසෙට ගෙවන්න පුළුවන් මාසෙට මාන් 25යි. එක 120 එක මාන් 25යි. ඊළඟට 256 එක මාන් 28යි. ඊළඟට 256 එක මාන් 33යි. නෑ 512 එක මාන් 33යි. 1 tera එක මාන් 38යි. එහෙම තමයි තියෙන්නේ මාසිකව ගෙවන්නේ. Push through those walls and the others will fall. Sit up, stand tall, you can get through it all. I need some energy, anxiety's no friend to me. I have a short memory, I don't really remember things. That's how I move on, that's how I stay strong.
like Samsung, but Apple difference is camera good and video quality very good, high camera. Oh. How long you are using the Apple phone? Using 7 years. 7 years almost. You don't have experience with Samsung. Samsung experience, but Samsung is no faster. No faster. So you mean the Apple is faster than Samsung, right? Yes, yes. How long been you are working here? I South Korea. working here 8 years. ඇත්තටම අපිට මාසික පඩියෙන් වගේ Apple phone එකක් ගන්න පුළුවන්. ඇත්තම කතාව. ඉතින් ගොඩක් දුරට ලංකාවේ සමහරක් තැන්වල ඩමි තියලා තියෙන්නේ නේ. මොකද මේ මෙතන ඩමි නෙවෙයි තියලා තියෙන්නේ. මෙතන උන අරගෙන යන්න පුළුවන්. ඕන එක්කිනවා ඇවිල්ලා අරගෙන අර යන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් ලංකාවේ වගේ නම් ඉතින් හරි අමාරුයි මේක තියන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. කවුරුවක්වත් ඇත්තෙන්නේ නැහැ. ඇවිල්ලා තියෙන ඔක්කොම ඇවිල්ලා බලනවා, චෙක් කරනවා. චෙක් කරලා බලලා ගන්න පුළුවන්. නිදහස තියෙන දැන් අපිත් ඇවිල්ලා මේ වීඩියෝ එක කරනවා. කිසිම අවුලක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. ඊළඟට අපි අතින්ට යම් පොඩක් watch ටිකක් පෙන්නන්නම්. Apple watch ටිකක් තියෙනවා මෙතන. මේකද අලුත් මේක. මෙන්න අලුත් මේක කීයක් එනවද? මාන 110ක් එනවා මේක. මාන 110ක් කියන්නේ සාමාන්‍ය ලංකාවේ මුදලින් බැලුවොත් 80ක් විතර එනවා මේක. මේනේ පුංචි ළමයි ටිකක් ඔක්කොම එයාලට මේ ටැබ් බලනවා මෙතන. ඉතින් ඕක තමයි Apple Store එක ඇතුලේ කතන්දරේ. ඉතින් දැනටත් ඔයාලට පේන උදේ පාන්දර 11:00 විතරලා මේ ටයිම් එකේ කොච්චර ඇවිල්ලා ඉන්නවද කියලා අද ඊට දවසේ. ඉතින් කොරියාවේ ගොඩක් අය Apple phone පාවිච්චි කරන්න කැමතියි. මම හිතන්නේ ඉස්සරහට අපිත් Apple phone එකක් ගන්න try කරනවා. ඉතින් මේක Apple ගැන කරන review එකක් Apple promote කරන්න කරන වීඩියෝ එකක් නෙවෙයි. ඉතින් ආසාවට කරේ ගොඩක් දෙනා Apple phone ගැන වීඩියෝ එකක් අහන නිසා. ඉතින් අනිත් එක විශේෂම දේ තමයි Apple phone එකකින් ෆොටෝ එකක් ගෙවුවට පස්සේ අර තියෙන ලස්සනට වඩා ලස්සන කරලා යාලා පෙන්නනවා. 14 Pro Max එක ගනිපු වීඩියෝ එකක් මම දැක්ක අපේ ශැන්කි නංගි වීඩියෝ එකක් කරලා තිබ්බා Apple phone එක ගැන 14 Pro Max එක ගැන වීඩියෝ එකක් කරලා තිබ්බා. ඒකේ link එක මම පහලින් දානවා. ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඒක තමයි Apple phone කතාව. ඉතින් ඔයාලට Apple phone එකක් ගන්න ඕන නම් කොරියාවේ ඉන්න කෙනෙක්ට නම් මං කියන්නේ මාසික සැලරි එකකින් Apple phone එකක් ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ කෙනෙක්ට නම් Apple phone එකක් ගන්න හරි අමාරුයි. use phone පාවිච්චි කරනවට වඩා brand new phone එකක් අරගෙන පාවිච්චි කරන එක හොඳ. ඒක තමයි මම recommend කරන්නේ. මොකද use phone ගත්තට පස්සේ ටික කාලයක් යනකොට ලෙඩ දෙනවා. ඉතින් හැමෝටම ගන්න බෑ brand new phone. ඉතින් Apple එකේ කතාව ඕක තමයි. අපි දැන් යනවා ඊළඟ වීඩියෝ එකට. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් මේ දරය පොඩ්ඩක් එන්න. ඉතින් දරයත් ආව මාත් එක්ක. දරයත් එක්ක තමයි යන්නේ වීඩියෝ එකට. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. දරයට කතා කරන්නේ මේ වීඩියෝ එකේ. අපි ගිහිල්ලා ෆෘට් ෆෙස්ටිවල් එකේ සුපිරි කෑම ටිකක් රස බලලා ඒකේ ඉන්න යාළුවොත් එක්ක පොඩක් කතා කරලා වෙනත් වීඩියෝ එකක් කරමු. එහෙනම් හැමෝටම ජය වේවා. ආදරේ වේවා හැමෝටම. මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට බොක්කේ ආදරේ ජය වේවා. Change in your brain, I'm certain. I've done it before and man, I'm not perfect. I'm changing who I am. I'm making a new plan, rearranging my life and I won't look back ever again. You can't stop what's moving. You can't stop what's moving. I'm changing my life and I won't look back ever again.